ආයුබෝවන් අනෝස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. මමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. අද මම ඔයාලට අරගෙන ආවේ රටඉඳ චට්නි එකක්. අපි දැන් බලමු මොනවාද අවශ්‍ය දේවල් කියලා. මම වම්බොඩු හීනියට දිගට කපාගෙන පැදගෙන තියෙන්නේ. රටඉඳ අඹරගෙන තියෙන්නේ. ඉඟුරු සුදු ලුණු තලාගෙන තියෙන්නේ. කුරුඳු කෑල්ලක් අවු මිරිස් තලා ගන්න. මිරිස් කුඩු මේස හැඳි 2යි. අබ තේ හැඳි භාගයයි. සීනි මේස හැන්දයි. සියඹලා ලුණුත් එක්ක මිශ්‍ර කරගෙන මම කෝප කාලක් හදාගෙන තියෙන්නේ. හට්ටිය රත් වෙනකොට මම සියඹලා ඉස්ම ටික දා ගන්නවා. සීඹල ටික රත් වෙනකොට මම මිරිස් කුඩු අබ සීනි කලාගත් ඉඟුරු සුදු ලුණු කුරුඳු අවු මිරිස් ඔක්කොම දාලා කලවම් කරගන්නවා. දැන් මම අඹරගත්ත රටඉඳි ටික දාලා කලවම් කරගන්නවා. මං බැදගත්ත වම්බුරු ටිකක් දාලා කලවම් කරගන්න. අපිට මේක හදන්න වැඩි වෙලාවක් යන්නේ හරි ඉක්මනට හදා ගන්න පුළුවන්. මම මේක සියඹල ඉස්ම දාලා හදලා තියෙන නිසා විනාගිරි කන්න හොඳ නැති අයට උනත් කන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.